රූපය වැටි පෙන්වයි යාලේ මහිමේ. පෙම් දැල්ල නගී ගල් තැල්ල වදින් මේ සුන්දර සන්ධ්‍යාවේ. පෙම්බියෙන් පෙමී ගල ඔබය වැටි පෙන්වයි යාලේ අත්තම්මා මහිමේ. අතීතෙට ගියා වගේ. ඒ ලස්සන පික්චර් එක බලපු දවස මතක් වුණා. එන්නකෝ අත්තම්මේ ඒ මතකය අලුත් කරගන්න. පෙම් සයුර වගේ අපි දෙන්නාගේ. සුජාතා චිත්‍රපටය මුලින්ම තිරගත වූයේ 1953 දීය. ඒ මීට අවුරුදු 72කටත් පෙරදීය. ඒ කියන්නේ දශක 7කටත් වඩා පැරණි චිත්‍රපටයක්. මේ වන විට මේ චිත්‍රපටයට සම්බන්ධ වූ කිසිවෙකුත් ජීවතුන් අතර නැත. නමුත් සුජාතා චිත්‍රපටය එදා වගේම අදත් ඔබට ඉතා සුපැහැදිලිව ෆුල් HD චිත්‍රපටයක් ලෙසින් PEO TV ඔස්සේ නැරඹිය හැක. සුජාතා චිත්‍රපටය කියන්නේ ලංකාවේ එතෙක් මෙතෙක් HD තාක්ෂණයෙන් ප්‍රතිනිර්මාණය කරන ලද පැරණිතම චිත්‍රපටයයි. වසර 72කට පෙර සිංහල සිනමාවේ මිහිරි මතකය අද දවසේ ඔබේ සිනමාත්මක අත්දැකීමක් කරගන්න ඔබත් සුජාතා චිත්‍රපටය PEO TV Movies ඔස්සේ අදම නරඹන්න. PEO TV Movies ආලින්දේ සිනමාව. අතීත මතක අලුත් කරගන්න පැරණි චිත්‍රපට හොඳම විදිහට බලන්න දැන් PEO TV Movies..